අරන් හැදෙන්න ඒ ගෙවුන ඒ ජීවිතේ මං අත්හැරලා දානවා. රජ පවුලක ඉපදී දුප්පත් විය, වේදනාව විඳ තරම් දෛවයේ හිතවත් විය. මේ ගමනේ ආශිර්වාදේ උනෙත් මුල අමතක කට්ටිය. මගේ තාත්තා ඇඳට වැටුණු හින්දා මේ ඉරණම අත්විය. මට මාත් නෑ ගේ කතා කරන්නේ නෑ තාත්තාත්. මගේ ජීවිත හීන හුඟක් නෑ මගේ. කුඩු බිව්වත් මගේ තාත්තාව බැලුවා අවුරුදු 17ක් තාත්තාත් ඇඳේ. වැටුණු වෙලාවක සාතන් ඇවිල්ලා පාර පෙන්න එක මාත්‍රාවකින්. 2008 මට තැටිය දෙන්නෙත් පණ වගේ හිටපු යාළුවා මගේ. එළියට දේවල් පේන්නේ නෑ අලු යට ගින්දර ඇවිලීලා. මං පසෙකට හැරුණා නැවතීලා අමුතුම කාලයක් පැමිණීලා. තරවටු කරනවා කාලේ යාළුවෝ එක්ක ඉන්න බෑ ඇලවීලා. අම්මා තාත්තා මගේ පවුලට ඇරෙන්න කාටවත්ම නෑ කැපවීලා. රවටයි අපිව විශ්වාසෙමත් ලෝලියෙක් වුණා පිස්සාසේ. මං තටු කපලා මග අතෑරලා දාපු කුරුල්ලෙක් වුණා හිස් අහසේ. නෑ සොඳුරු ඒ මාරම කාලයක් අඳුරු. ලේ බින්ද ඝනකමට වඩා වැඩි ඒ මගේ ඇහෙන් වැටුණු කඳුළු. මගේ තටු බලන් විඳෙව්වා මං තනියෙන්ම. දෛවයත් මාව වැට්ටුවා මං හිටගත්ත හැම පඩියෙන්ම. වැස්සක් ලං වෙනකොට සැරසෙයි හැම කඩියෙක්ම. අත්දැකීම් බහුල වෙද්දි දැනෙයි දේවල් කලියෙන්ම. මතකයන් තියලා යන්න ආසයි මං පියඹා යන්න. පුතා ඇවිත් මට කියනවා තාත්තා මට පුළුවන් දැන් ආ යන්න. මමත් ඉන්නේ හරි පීඩනෙන් මං කියනවා පුතේ ඔයා යන්න. මං හුරු වුණා දාහක් ප්‍රශ්න අස්සෙත් උඹලට ගීයක් ගායන්න. Na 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 na. සිතුවිලිත් එක්ක හිත රඟපාන ආයෙත් ඒ කාලෙන් දේවල් අරන් හැදෙන්න ඒ ගෙවුන ඒ ජීවිතේ මං අත්හැරලා දාලා. දේවල් ඒ වචන වලින් ලියනු බෑ, හදවතේ වචනෙන් නම් කියනු බෑ. සැරි සැරේ හිත තනියෙම රෑ අතර මං ආයෙත් නම් ඉතින් එන්න බෑ. රෑ දවල් පසුතැවිල්ලෙන් පිරුණු නෑ තවත් හදවතක් නම් බිඳුණු. පාපෙට ගොදුරු වෙලා අඳුරු බෑ. ඒ අත්හැරගත්ත දේවල් දැන් දැන් මට අමතකයි. පිට බර වූ දැස දුක් මුසු සුසුමන් මේ කළ කිරේ අති තාමත් එන රිදුමන් වේදනා හුරු වූ රෑ තනියෙන් නිවසේ ගිලෙන මා අහස සිසාර පියඹමින්. ජ්‍යෙෂ්ඨයෙක් නෙමෙයි ශ්‍රේෂ්ඨයෙක් කනට ගන්න නෑ මං බොරු කේස් බේස්. අද වගේ නෙමෙයි හෙට මීට වැඩිය වැඩ දානවා මං රැප් ක්ෂේත්‍රේ. දෛවයේ දොරටු විවර කරා මං මිනිස්සුන්ට හොඳ නිතර කරාපන්. රාජාලියෙක් මෙන් කටුක කාලයක් ඇස් පන පිට මං ඉවර කරා. කාලය ගෙවේවි මගේ ජීවිතය පෑනත් එක්කම වියපත් වෙයි. මම සින්දුවක් දානවා කියද්දිත් මාව වට්ටන්න හදපු උන් බියපත් වෙයි. හොඳ දේ කරාම සොබා දහම විසින් දෛවය නිසි ලෙස ලියලත් දෙයි. මං මැරුණත් මගේ සින්දුත් එයි. උඹලට ජීවිතේ කියලත් දෙයි. මට ඕන දේ නෙමෙයි මං කරන්නේ කාලයයි අපිව එක්තැන් කරන්නේ. පොඩි කාලේ මං කරපු දේවල් තමා හුත තොපි දැන් කරන්නේ. කවුරුත් දන්නේ නෑ හරි පාර මොනාට කරන්නද ප්‍රතිප්‍රහාර. දවසක් එයි මිනි පෙට්ටියේ ඉස්සරයි මහා පාර දිගේ වැලි ගාන. මගේ තාත්තා මගේ යාඥා වුණා මගේ අයියා මගේ තාත්තා වුණා. දෛවය එක්කලා රණ්ඩු කරපු මං මගේ ගමන අන්තේ සාක්ෂාත් වුණා. දිරපත් වේවි කය නම් ගමනක් නෑ කුහක වෙන අය නම්. මාත් එක්ක මුළු ගමක් ඉන්නවා ගෑවිලවත් නෑ බය නම්. ගොඩක් සීන් දැක්කා මිනිස්සුන්ගේ වෙනස් වීම් දැක්කා. හැමෝගෙම රහස් හදවතේමයි ඒවා තාමත් හිතින් රැක්කා. නින්දා ආව ප්‍රශංසාසේ ගමන යා යුතුයි ආවාසේ. රාජාලියෙක් මෙන් දිස් වෙයි පියඹා යනවා මං ඉහළ ආකාසේ. Na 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 na. සිතුවිලිත් එක්ක හිත රඟපාන ආයෙත් ඒ කාලෙන් දේවල් අරන් හැදෙන්න ඒ ගෙවුන ඒ ජීවිතේ මං අත්හැරලා දාලා. දේවල් ඒ වචන වලින් ලියනු බෑ, හදවතේ වචනෙන් නම් කියනු බෑ. සැරි සැරේ හිත තනියෙම රෑ අතර මං ආයෙත් නම් ඉතින් එන්න බෑ. රෑ දවල් පසුතැවිල්ලෙන් පිරුණු නෑ තවත් හදවතක් නම් බිඳුණු. පාපෙට ගොදුරු වෙලා අඳුරු බෑ. ඒ අත්හැරගත්ත දේවල් දැන් දැන් මට අමතකයි. පිට බර වූ දැස දුක් මුසු සුසුමන් මේ කළ කිරේ අපි තාමත් එන රිදුමන් වේදනා හුරු වූ රෑ තනියෙන් නිවසේ ගිලෙන මා අහස සිසාර පියඹමින්..